හරි හරි සර්. අවුලක් නැහැනේ හරි අවුලක් නැහැනේ අපිට අවුල කරපුවාට. පොඩ්ඩක් කපලා බැලුවා ලස්සනයිද කියලා. අවුලක් නෑ. හරි හරි හරි. එතකොට එදා අපි කතා කරේ මොනවද? හ්ම්? එදා අපි කතා කරා ව්‍යාපාර ක්‍රියාවලිය. ව්යාපාරයක් කියන්නේ ක්‍රියාවලියක්. යෙදවුම් තියෙනවා, ක්‍රියාවලියක් තියෙනවා සහ නිවෝම් තියෙනවා කියලා කතා කරා. එදා මම ඔයාලට කියා දුන්නා මතකද? යෙදවුම් කිව්වේ අර ව්‍යාපාරයේ භාණ්ඩ හා සේවා හදන්න ඕනේ සම්පත් වලට. හරි. එයා අපි කතා කරා භූමිය, ශ්‍රමය, ප්‍රාර්ථනය, වේසාගත්තේ දැනුම, තොරතුරු, කාලය කියන සම්පත් වර්ග හතක්. ඊට පස්සේ මේ සම්පත් භාවිතා කරලා අර නියෝම වෙන භාණ්ඩ හා සේවා මේ ක්‍රියාවලිය අවසානය වෙන නියෝම වන භාණ්ඩ හා සේවා බවට පත් කරන්න මැදදී වෙනස්කමක් කරන්න ඕනේ ක්‍රියාවලියක් ප්‍රොසෙස් එකක් තියෙනවා. ඒ ව්‍යාපාරයේ ඒවට කිව්වා ව්‍යාපාරයේ කාර්යයන් කියලා. නැත්නම් ව්‍යාපාර ශ්‍රිතයන් කියලා කිව්වා. මොනවාද? පරිපාලන කටයුතු, අලෙවි කටයුතු, මෙහෙයුම් කටයුතු, නැත්නම් නිෂ්පාදන කටයුතු, මානව සම්පත් කටයුතු, මූල්‍ය කටයුතු, ඔන්න ඔය වගේ විවිධ කටයුතු වර්ග ටිකක් අපි කතා කරා. ඊට පස්සේ මම අද ඔයාලට කියා දෙනවා කිව්වා ඇත්තටම මේක ව්‍යාපාරයක් උදාහරණයක් අරගෙන මෙන්න මේ ක්‍රියාවලිය ඇත්තම ව්‍යාපාරයක සිද්ධ වෙන්නේ කොහොමද කියලා. එතකොට දැන් අපි යම් මොනවාද? ව්‍යාපාර ක්‍රියාවලිය ඇගලුම් නිෂ්පාදන ව්‍යාපාරයක් ආශ්‍රයෙන් පේනවද දන්නේ පේනවද? ඔව්. හරි අර පේනවා අත බෝඩ් එකේ ලොකුට තියෙනවා නේ. එතකොට හර්ෂ ඇගලුම් කියන්නේ මොනවද? ඇගලුම් කිව්වේ ඔය රෙදි හදන රෙදි මහන ඔන්න ඔය පිටින් රෙදි මහන එක තමයි ඇගලුම් කියලා කිව්වේ. එතකොට අපි යම් ඔයාලට දැන් මතකනේ යෙදවුම් තිබ්බා, කාර්යයන් තිබ්බා, නිගුම් තිබ්බා. පළවෙනිට යක් යෙදවුම් වලට යෙදවුම්. යෙදවුම් මොනේ මොනවාද? සම්පත්. එතකොට පළවෙනි සම්පත මොකක්ද? වත් දන්න මාත් දන්න භූමිය. හරි. පළවෙනි සම්පත තමයි භූමිය. එතකොට දැන් හර්ෂ මේ භූමිය කිව්වේ මොනවාද? ස්වභාවධර්මයෙන් මිනිසාට ලැබීලා තියෙන හැමදේමනේ. එතකොට මේ ඇගලුම් නිෂ්පාදන ව්‍යාපාරයක් උදාහරණයට ගත්තම මේ ඇගලුම් නිෂ්පාදන ව්‍යාපාරයේ භූමිය කියලා සලකන්න පුළුවන් වෙන්නේ මොනවාද? මොනවාද හර්ෂ? කියන්නකෝ. එයා දාලා අදහසක් කියන්න මට. අදහසක් දෙන්න. නිකන්. ඇගලුම් කර්මාන්තේ පිහිටා තියෙන ස්ථානේ. ඔව්. ඇගලුම් කර්මාන්තශාලාව පිහිටි ඉඩම. තව ඇගලුම් කර්මාන්තශාලාවට ලැබෙන තීරුවේගිය. බැරිද? ස්වභාවයෙන් ලැබෙන්නේ. ආයෙ තව මොනවාද? ඇගලුම් කර්මාන්තයට ලැබෙන වාතය නැත්නම් වාතාශ්‍රය. ඔයගේ ගන්න බැරිද? පුළුවන්. එහෙනම් අපි උදාහරණ දෙකක් ලියමු. මම ඔයාලට ලියා ගන්න දෙන්නේ කියලා පොඩ්ඩක් තියෙනවා. මෙතන ලියන්න පුළුවන් දෙකක් වගේ නිසා ලියමු. ගොඩනැගිල්ල පිහිටි ඉඩම ගන්න පුළුවන්. ගොඩනැගිල්ලට ලැබෙන හිරු එළිය ගන්න පුළුවන්. හිරු එළිය ඕක පුළුවන්. හරි. ඊළඟ සම්පත මොනවාද? භූමිය හරි. ඊළඟ තමයි මොනවාද? ශ්‍රමය. ශ්‍රමය මොනවාද? ඇගලුම් කර්මාන්තශාලාවක ශ්‍රමය. ශ්‍රමය කිව්වේ
මිනිස්සු සපයන කායික හා මානසික ශක්තිය කියලානේ අපි කියන්නේ. මොනවාද? ශ්‍රමයට ගන්න පුළුවන්. ශ්‍රමයට ගන්න පුළුවන් අර මහණේකා දාගෙන මහනවා. ඌ ශක්තියක් වැය කරලා නේද? එයාලට කියනවා ඇගලුම් කම්කරුවන් කියලා. ඇගලුම් කරුවන්. ඇගලුම් කම්කරුවන්ගේ නැත්නම් ඇගලුම් කරුවන්ගේ ශ්‍රමය ගන්න පුළුවන්. ඒකේ සිකියුරිටිය නිකන් ආදල්ලකට කියුවේ හරිය සිකියුරිටි නැත්තම් මුරකරු. ඔය වගේම කර ගෞරවාන්විත දුරකරු මොනවාද කරන්නේ තුවක්කුවක් තියාගෙන දොර ගාවට වෙලා ඉන්නවා මොනවාද? අන්න එයා සපේන මොනවාද? කායික ශ්‍රමය. ඔන්න ඔය වගේ. නැත්තම් ඒකේ ඉන්න මැනේජර් මොනවද කරන්නේ? පොත් අස්සම් කරනවා, ප්ලෑන් හදනවා. අන්න එයා යොදවන කළමනාකරුගේ මානසික ශ්‍රමය. ඔන්න ඔය වගේ දේවල් තමයි මේ ශ්‍රමයට ගන්න පුළුවන් උදාහරණ. අපි ඇගලුම් කම්කරුවන්ගේ ශ්‍රමය. තව මුරකරුගේ ශ්‍රමය. ඔන්න ඕවා. ඊට පස්සේ ඊළඟ සම්පත මොකක්ද හර්ෂ? සිත්චුනි මට කියන්න ඊළඟ සම්පත මොකක්ද? ප්‍රාර්ථනය. හරි. ප්‍රාර්ථනය. එතකොට මේ ප්‍රාර්ථනය කිව්වේ මොනවාද? ප්‍රාර්ථනය කිව්වේ ව්‍යාපාරයේ මිනිස්සු එයාලගේ කටයුතු පහසු කරගන්න, නිෂ්පාදන කටයුතු පහසු කරගන්න හදපු දේවල් වලට තමයි අපි මොනවාද කිව්වේ? ප්‍රාර්ථනය කියලා කිව්වේ. එතකොට මේ ප්‍රාර්ථනය මේ ප්‍රාර්ථනය සඳහා ගන්න පුළුවන් උදාහරණ මොනවාද හර්ෂ? ගොඩනැගිලි. අපිට ගන්න පුළුවන් ගොඩනැගිල්ල. ආය අයි මහන්නේ අතින්ද නෑ මැෂින් එකේ. මහන මැෂින් ටික. ඊට පස්සේ මහපු ඇඳුම් ටික වටේට බෙදා හරින්නේ වටේ යවන්න මොනවාද? බෙදා හැරීමේ රට හරහා. තේරුණාද හර්ෂ? වටේ යවන්නේ මොනවා හරහාද? බෙදා හැරීමේ රට හරහා. පැහැදිලිද? අන්න ඒකයි. හරි දුර ප්‍රාර්ථනයට ගන්න පුළුවන් ගොඩනැගිලි. ඊට පස්සේ දෙක මොනවාද? මහාන මැෂින් ගන්න පුළුවන්. ඊට පස්සේ තුන මොනවාද? තව එකක් බෙදා හැරීමේ රට. ඔන්න ඔය වගේ දේවල් ගන්න පුළුවන්. ඊට පස්සේ ඊළඟ සම්පත මොකක්ද? වැදගත්ම සම්පත ව්‍යවසායකත්වය. මේක තමයි හර්ෂ මොනවාද? වැදගත්ම සම්පත මොකක්ද? අපිට මේ සම්පත් අතරින් වැදගත්ම සම්පත මොකක්ද? ව්‍යවසායකත්වය. හේතුව මේ ව්‍යවසායකත්වය තමයි මෙයා තමයි මේ තියෙන සම්පත් ඔක්කොම එකිනෙකට භාවිතා කරලා ඒවා වෙනස් කරලා මේක යොදාගන්නේ කොහොමද? මේක හරහා මෙහෙම දෙයක් හදන්නේ කොහොමද කියලා තීරණ ගන්නෙ. හරිද? රිස්ක් එකක් අරගෙන නැත්නම් අවදානමක් අරගෙන මෙන්න මේවා මේක මෙහෙම කරලා භූමිය මෙහෙම යොදවලා ශ්‍රමය මෙහෙම යොදවලා අපිට මෙන්න මේ ටික ගන්න පුළුවන් වෙන විදිහට අර ක්‍රියාවලිය සකස් කරන්නේ මෙන්න මේ ව්‍යවසායකත්වය කියන සම්පත හරහා. රටක් දියුණු වෙන්න නම් ඔන්න ඔය ව්‍යවසායකත්වය කියන දේ අනිවාර්යයෙන්ම ඕනේ. ව්‍යවසායකත්වය නැති තැන දැන් ලංකාවේ වුණාම ලංකාවේ ගොඩක් ව්‍යවසායකත්වය අඩුයිනේ. ව්‍යවසායකත්වය බොහොම පොඩි ගාණක් ඉන්නේ. කියන්නේ පොඩි කට්ටිය ඉන්නවා යාලට අත දෙන්නව නැහැ. හැබැයි ඒ වගේ නෙමෙයි ඇමරිකාව වගේ රටවල එහෙම ඒ පොඩි ඇත්තටම අලුත් දෙයක් හොයාගත්තොත් මාර්ම ඉක්මනින් ඒක මේ ප්‍රචලිත කරගන්න පුළුවන්. දැන් අපේ රටක එහෙම අලුත් දෙයක් හොයාගත්තම හරි අමාරුයි වැඩේ කරන්න. හරිද? එතකොට මේ ව්‍යවසායකත්වයට ගන්න පුළුවන් මොනවා? සම්පත් ඔක්කොම එකට මික්ස් කරනවා, මාරු කරනවා. අන්න ඒකට සංකලනය කියලා කියනවා. හරි? එතකොට ව්‍යවසායකත්වයට ගන්න පුළුවන් සම්පත් සංකලනය කරන්නා කියලා. සම්පත් සංකලනය කරන්න. හරි?
වේසායකත්වයට අපිට ගන්න පුළුවන් සම්පත් සංකලනය කරන්න කියලා. පැහැදිලිද? මොනවද? නෑ දැන් මේකට කරලා දෙන්න. සම්පත් සංකලනය කරන්න කියලා. පැහැදිලිද? සම්පත් සංකලනය කියලා කියන්නේ තේරුණාද ඔයාලට? අර තිබ්බ සම්පත්තික ඔය කිව්ව භූමි ශ්‍රමයේ ප්‍රාප්තනය දැනුම තොරතුරු කාලය කියන ඔන්න ඔය සෙට් එකම එකට එකතු කරලා මික්ස් කරලා වැඩේ කරන්න හදලා ගන්න එක තමයි මෙයා කරන්නේ වේසායකත්වයේ. පැහැදිලිද හර්ෂ? ඔව් හරි. සම්පත් සංකලනය කරන්න. ඊළඟ එක කවුද? වේසායකත්වයේ ආවොත්. ඊළඟ එක මම දන්නේ නැහැ කියන්න ඔයගොල්ලෝමයි. හරිද? කියන්න ඕනේ. දැනුම නේ දැනුමද? knowledge. ඔව්. ඉංග්‍රීසි කෝස් එක ඉවරද හර්ෂ? ඉවර ඉවරයි. ඔව් ඉවරයි ඔව් දැන් පුළුවන් ඉංග්‍රීසි කතා කරන්න. ටිකක් පුළුවන් හොඳයි. හොඳයි නම් පුළුවන් නම් හොඳයි. දැනුමට අපි ගන්න පුළුවන් මොනවාද? අපිට ගන්න පුළුවන් කළමනාකරුවන්ගේ දැනුම. කළමනාකරුවන් සතුව තියෙන දැනුම. ආය සේවකයන් සතුව පවතින කුසලතාවයන්. ඔන්න ඔය වගේ දේවල් ගන්න පුළුවන්. දැනුම කියලා කියන්නේ මොකක්ද හර්ෂ? දැනුම කියලා කියන්නේ අර මිනිස්සු තුල තියෙන බුද්ධිමය තත්ත්වයක් තමයි ඔය දැනුම කියලා කියන්නේ. හරිද? එතකොට මේ දැනුම කියන දේ තමයි අපේ ජීවිතේට අත්‍තරම ඕනේ. අපි දැනුම ගන්න අපේ ජීවිතයේ තියෙන වටිනාකම ඉන්නෙන්න වැඩි වෙනවා. අපේ වැලියු එක වැඩි වෙනවා. මොකද ඔයා හිතන්නකෝ අර දැනුම නැතිම එකයි දැනුම තියෙන එක අතර වෙනස. ගොඩක් ලංකාවේ ගොඩක් සාර්ථක වෙලා තියෙන දැනුම තියෙන කට්ටිය. කියන්නේ මේ ඉගෙනීම දැනුම නෙමෙයි. තව තියෙනවා දැනුම ගන්න පුළුවන් එක එක විදිහ තියෙනවා. ගොඩක් ඔය අසාර්ථක කියන 15 මට්ටමේ ඉන්න කට්ටිය ගොඩක් කියන්නේ අකුරුවක් බෑ ඉගෙනගෙන කියවන්නවත් බැරි සමහර කට්ටිය ඉන්නවා. ඒ කියන්නේ යාළුවගේ දැනුම ගොඩාක්ම අඩුයි. ඒ හින්දා පුළුවන් තරම් ජීවිතේට දැනුම ගන්න. ඒකට දැනුම කිව්වම ඔන්න ඕවා ගන්න පුළුවන් උදාහරණයක් සේවකයන් සතු දැනුම. සේවකයන් සතු කුසලතා කළමනාකරු සතු දැනුම කළමනාකරු සතු දැනුම සේවකයන් සතු කුසලතා කළමනාකරු සතු දැනුම ඔන්න ඔයගේ දේවල්. ඊට පස්සේ දැනුම තොරතුරු මොනවාද? තොරතුරු අය තොරතුරු සම්බන්ධයෙන් ගන්න පුළුවන් උදාහරණ මොනවාද? ඇගලුම් කම්හලක් ආශ්‍රයෙන් ඇගලුම් කම්හලක් ආශ්‍රයෙන් ගන්න පුළුවන් තොරතුරු මොනවාද? මට කියන්න හර්ෂ. හිතලා බලලා. මොනවාද? දැන් අපි ඇගලුම් කම්හලක් වැඩි හදන ව්‍යාපාරයක් කියන්නේ මහාන ව්‍යාපාරයක් කරගෙන යද්දී අපිට ඕනි තොරතුරු මොනවාද? ඇඳුම් වල මිල ගන්න නව තාක්ෂණයේ අලුත් ටෙක්නොලොජි එක ගැන තොරතුරු ඕනේ නැද්ද? අලුත් තාක්ෂණය ඔය වගේ ව්‍යාපාරක අනිවාර්යෙන් වැදගත්. නව තාක්ෂණය පිළිබඳ තොරතුරු. ඒ වගේම තමයි පාරිභෝගිකයා කැමති මොනවටද? දැන් හදන හැම දෙයකටම මිනිස්සු කැමතිද? පාරිභෝගිකයෝ කැමතිද? නෑ. අන්න ඒ කට්ටියගේ රුචි අරුචිකම් පිළිබඳ අපි දැනගෙන ඉන්න ඕනේ. ඒ වගේම තමයි මොනවද? පාරිභෝගිකයන්ගේ රුචි අරුචිකම් පිළිබඳ තොරතුරු ආය නව තාක්ෂණය පිළිබඳ තොරතුරු ඔන්න ඔය වගේ නව තාක්ෂණික ශිල්පක එකකිවන් නව නිෂ්පාදන ක්‍රම පිළිබඳ තොරතුරු අමුඩව්ය ඒ කියන්නේ අදාළ මොනවාද ඕනි මැටීරියල්ස් ටික
රෙදි වර්ග ගැන දැනුමක් තියෙන්න ඕනේ නේද ආස? ඇගලුම් කම්මලක් කරගෙන යද්දී අපි රෙදි ගැන ඔය අහලා දෙනවා GSM 220 190 ඔය ඔයාලා ගන්නවා නේද සමහර ටී-ෂර්ට් අරගෙන ඒ ටී-ෂර්ට් ගත්තම අදින්නේ සතියයි වගේ පොඩි වෙලා බූල් පිපිලා ෆේඩ් වෙලා යනවා නේද හර්ෂ? ඔව් හැබැයි සමහරක් ඒවා ගත්තම ඒවා කාලයක් අදින්න පුළුවන් බූල් පිපෙන්නේ නැහැ. හොඳ ක්වොලිටි එකකට තියෙනවා. එහෙම ෂර්ට් ටී-ෂර්ට් එහෙම කම්බෙලා නැද්ද? ඔව් අන්න ඒකයි. එතකොට ඒ කියන්නේ ওই මැටීරියල් තියෙනවා. කියන්නේ කියන්නේ ඔය ටී-ෂර්ට් කරන කට්ටිය දන්නවා ඇඟලු GSM කියලා එයාලා මතින ඒකකයක් තියෙනවා. එතකොට 220 තමයි හොඳම GSM එක. ඒක අර අවුවට දැම්ම පිච්චෙන ගතිය අඩුයි. බූල් පිපෙන්නේ නැහැ. සාමාන්‍ය කාලයක් අඳින්න පුළුවන්. අන්න ඒ වගේ. එතකොට පාරිභෝගික රුචි අරුචිකම් පිළිබඳ දැන් නව තාක්ෂණයේ පිළිබඳ දැන් ඊට පස්සේ පාරිභෝගික රුචි අරුචි කම් පිළිබඳ දැනුම් ඔන්න ඔයගේ දේවල්. තව එක සම්පතක් ඉදිරි. මොකක්ද මේ සම්පත? සිතුවනේ කියන්නේ මොකක්ද මේ සම්පත? කාලය. කාලය. එතකොට මේ කාලය කියන සම්පතට උදාහරණ මොනවාද? කාලය කියන ඒවාට උදාහරණ පොඩ්ඩක් හිතලා කියන්න. අපිට මෙතනට ගන්න පුළුවන් හිතලා කියන්න බෑ. හරි හිතලා කියෙන්නේ නැහැ වල් කියන්නේ. සේවකයෝ වැඩ කරන කාල සීමාව ඇගලුම් සේවකයෝ යාළගේ වැඩ ටික කරන කාල සීමාව අපිට මොනවාද? සම්පතක්. හරි සේවකයන් වැඩ කරන කාල සීමාව. ඒ වගේම තමයි සේවකයෝ මේ වැඩ කරන කාල සීමාවට අමතරව වැඩ කරනවා නේද? ඔය අම්මලා තාත්තලා අහලා තියෙනවා OT කරනවා කියලා OT කරනවා කියලා අහලා තියෙනවද? ඔව් ඔන්න ඔය OT වලට කියන්නේ අතිකාල. අර සේවකයන්ගේ අතිකාල කාල සීමාව. අතිකාල වැඩ කරන කාල සීමාව. ඔන්න ඔය වගේ දේවල් අපිට සම්පත් වෙනවා. හරි? ඔව් කාලයට දුර ලියන්න පුළුවන්. සේවකයන් සේවයේ නිරත වන කාලය ඊට පස්සේ සේවකයින්ගේ අතිකාලය සේවක අතිකාලය ඔන්න ඔය වගේ දේවල් තමයි දැන් මේ යෙදවුම් වල මොනවාද කාලය කියන සම්පතට උදාහරණ වෙන්නේ. එතකොට දැන් තේරෙනවා නේද හර්ෂ? දැන් ඔයාලට ඕන ව්‍යාපාරයක් දුන්නොත් ඔයාලට පුළුවන් වෙන්න ඕනේ නේද? දැන් පුළුවන් නේද? ඔයාලට මොනවා හරි ව්‍යාපාරයක් දුන්නු කඩයක් සිල්වර් කඩයක් හරි. අන්න ඒ වෙලාවක ඔයාලට මේ ප්‍රායෝගිකව දක්වන්න කිව්වොත් මේ ව්‍යාපාරයේ සම්පත් වලට උදාහරණ දැන් දක්වන්න පුළුවන් නේද? හර්ෂ පුළුවන්ද? පුළුවන් නම් පුළුවන්. එච්චරයි. හරි. ඊට පස්සේ යෙදවුම් හරි. යෙදවුම් වලට පස්සේ මොකක්ද තිබ්බේ හර්ෂ? ක්‍රියාවලිය. නැත්තම් ව්‍යාපාරයේ කාර්යය නේද ඊළඟට තිබ්බේ. ඔව් ඔව්. එතකොට අපි දැන් බලමු ව්‍යාපාර කාර්යයන්. නැත්තම් මේකට කියන තවත් නමක් තමයි ව්‍යාපාර ශ්‍රිත්‍ය. පළවෙනි කටයුත්ත මොකද්ද? පරිපාලන කටයුතු. මේ පරිපාලන කටයුතු වලට මොකක්ද එන්නේ? මම එදා කිව්වා
පරිපාලන කටයුතු කියන්නේ සේවකයන්ගේ ලිපිගොනු පවත්වාගෙන යාම, පැමිණීමේ ලේඛන සකස් කිරීම, අර ව්‍යාපාරයේ සංනිවේදන කටයුතු සිදු කිරීමට අදාළ දේවල් ලියවි සකස් කිරීම, ඔන්න ඔය වගේ දේවල් වලට තමයි මේ පරිපාලන කටයුතු කියලා කිව්වේ. එතකොට මේ ඇගලුම් ව්‍යාපාරයක් ගත්තම මේ ඇගලුම් ව්‍යාපාරයේ පරිපාලන කටයුත්තකට උදාහරණයක් කියන්නකෝ මට බලන්න. හිතලා කියන්න. අපිට පුළුවන් ඇගලුම් සේවක ලිපි ගොනු සැකසීම, අදාළ උපදෙස් අය එයාලගේ පැමිණීමේ ලේඛන, ඒ කියන්නේ ඉස්කෝලේ විතරක් නෙවෙයි හරස ව්‍යාපාරවල පැමිණීමේ ලේඛන සකස් කරනවා. නැත්තම් ඉන්න එකයි නැතුව ඉන්න පුළුවන් නේ. දැන් ව්‍යාපාරවල මේ ඇබ්සන්ට් ප්‍රසන්ට් කියලා මේ අත උස් උස් ඉන්නේ නැහැ. ගොඩක් වෙලාවට ඇඟිලි සලකුණු ක්‍රමයේ තියෙන ෆින්ගර් ප්‍රින්ට් එක තියෙන එක තමයි ගොඩක් වෙලාවට තියෙන්නේ. එතකොට පරිපාලන කටයුත්තකට ගන්න පුළුවන් ඇගලුම් සේවක ලිපි ගොනු සැකසීම ගන්න පුළුවන්. මේ හරි පේනවා නේද? ඇගලුම් සේවක ලිපි ගොනු සැකසීම. ඊට පස්සේ පැමිණීමේ ලේඛන සකස් කිරීම. හරි. ඔන්න ඔය වගේ දෙනවා. ඊට පස්සේ දෙවෙනි එක. පරිපාලන කටයුතු කියන දේ තේරුණාද ඔයාලට? ඔව් සර්. සිස්ටර් තේරුණාද මම මේ වැඩි අද පැහැදිලි කරන්නේ නැත්තේ ඉතින් ගිය සතියේ කතා කරානේ මේවා. ඔව් සර්. හරි. පරිපාලන කටයුතු හරි. ඊළඟට තිබ්බේ මොකක්ද හර්ෂ? මොන කටයුත්තද? නිෂ්පාදන නැත්තම් මොනවාද? නිෂ්පාදන කටයුතු නැත්තම් ඒක ASCII වරහන් ASCII අපි කියනවා මෙහෙයුම් කටයුතු කියලා. මෙහෙයුම් කටයුතු කියලා කියනවා. මොනවාද මේවට එන්නේ? බෝඩ් එකේ වෙනවනේ ඉන්නව. මොනවාද එන්නේ? නිෂ්පාදන කටයුතු වලදී මොනවාද වෙන්නේ? හිතන්න. හරිද? නිෂ්පාදන කටයුතු වලදී මොනවාද වෙන්නේ? අමුද්‍රව්‍ය සපයා ගන්න ඕනි. ඒ වගේම තමයි අපි ගාව තියෙන ස්ටොක් එක තොගය පාලනය කරන්න ඕනි. ඒ වගේම තමයි අපි මේ හදන ඒ වගේ ක්වොලිටිය බලන්න ඕනි. හොඳ ක්වොලිටි එකට තියෙන්න ඕනි. තත්ත්වය බලන්න ඕනි. ඔන්න තත්ත්ව පාලනය. ඔන්න ඕවා තමයි වෙන්නේ. අමුද්‍රව්‍ය සපයා ගැනීම, අමුද්‍රව්‍ය සපයා ගැනීම, තොග පාලනය, තත්ත්ව පාලනය, ඔන්න ඔය වගේ දේවල් තමයි මේ නිෂ්පාදන කටයුතු වලදී වෙන්නේ. ඊළඟ කටයුත්ත මොකක්ද? අලෙවි කරන කටයුතු. අලෙවි කරන කටයුතු නම් බැරි වෙන්න බෑ. පොඩි කාලේ ඉඳන් අලෙවි කරන්නේ දැනගෙන ඉන්න ඕනේ තමයි. ළමයි දන්නවා. මොනවාද හර්ෂ මේ අලෙවි කරන කටයුතු වල දෙන්නේ? හර්ෂ දන්නේ නැද්ද? නිකන් අහලවත් නැද්ද? ඇගලුම් ව්‍යාපාරයේ මොනවාද? ඇයි යාලා ඇඳුම් ටික මිනිස්සුන්ට පෙන්වන්නේ නැද්ද? ප්‍රචාරණය කරන්නේ නැද්ද? ප්‍රචාරණ කටයුතු. ඒ වගේම තමයි අපි බඩුවක භාණ්ඩයක හරි සේවාවක හරි මොනාම හරි නිෂ්පාදිතයක මිල තීරණය කරන්නෙත් මෙන්න මේ අලෙවි කරන කටයුතු වලදී. මතක තියාගන්න ඉස්සරහදී අපි කතා කරනවා 13 වසරේදී. එතකොට නිෂ්පාදිතයක මිල තීරණය කරන්නේ මේ අලෙවි කරන කටයුතු වලදී. එතකොට අපිට ගන්න පුළුවන් මෙතනට මිල තීරණය කිරීම, ප්‍රචාරණය,
ඔන්න ඔය වගේ දේවල්. හරිද? ඊළඟට මොනවද අපි ගන්නෙ? අලෙවි කරන කටයුතු. හරි. ඊට පස්සේ මූල්‍ය කටයුතු. මූල්‍ය කටයුතු වලට මූල්‍ය කිව්වේ මොනවාද? මූල්‍ය කටයුතු වලදී මොනවද වුනේ? අර තියෙන මුදල්. අර මුදල් සම්බන්ධ කටයුතු නේද? සල්ලි ගන්න ඒවා, සල්ලි යොදවන ඒවා, සල්ලි හොයා ගන්න ඒවා, ණයට ගන්න ඒවා, ණය ගෙවන ඒවා. ඔන්න ඔය වගේ දේවල් තමයි අපි මේ මූල්‍ය කටයුතු වලදී කතා කරේ. හරිද? එතකොට මේ මූල්‍ය කටයුතු වලට ගන්න පුළුවන් දේවල් මොනවාද? මූල්‍ය කටයුතු වලට ගන්න පුළුවන් අර මුදල් සපයා ගැනීම, සල්ලි ගන්න හොයා ගන්නවා, සපයා ගැනීම, ඊට පස්සේ මොනවාද? අර සොයාගත්ත සල්ලි ටික යොදවනවා. අර මුදල් යෙදවීම. ඔන්න ඔයගේ දේවල්. හරි. ඊට පස්සේ පහ මූල්‍ය කටයුතු. හරි. පස්වෙනි කටයුත්ත මොකක්ද හර්ෂ? බලලා කියනවාට මානව සම්පත්. මානව මොකද්ද? සම්පත් කටයුතු. මානව සම්පත් කටයුතු. ඇයි මේ වාද සද්ද නැත්තේ හරිද? මානව සම්පත් කටයුතු. මිනිස්සු සම්බන්ධ කටයුතු. මේකෙදි මොනවද උනේ? මිනිස්සු පුහුණු කරා, බඳවා ගත්තා, තෝරා ගත්තා, ඔය වගේ එක දේවල් කරා නේද? ඉතින් මෙතනට ගන්න පුළුවන් සේවකයෝ පුහුණු කරන ඒවා, සේවකයන් තෝරා ගන්න දේවල්. ඔන්න ඕවා. ඇගලුම් සේවකින් පුහුණු කිරීම, ඇගලුම් සේවකින් බඳවා ගැනීම. ඔන්න ඔය වගේ කටයුතු තමයි මේ මෙතනදී වෙන්නේ. සේවකයන් බඳවා ගැනීම වගේ දේවල්. හරිද? ඊට පස්සේ ඊළඟ කටයුත්ත මොකක්ද? 6. පර්යේෂණ හා සංවර්ධන. පර්යේෂණ හා සංවර්ධන කටයුතු. පර්යේෂණ හා සංවර්ධන කටයුතු. මම මොකක්ද කිව්වේ හර්ෂ? පර්යේෂණ හා සංවර්ධන කටයුතු වලදී මොනවද වුනේ? අර අලුත් දේවල් හොයාගත්තා. අලුතින් නිෂ්පාදන ක්‍රමයක් හොයාගත්තා. පවතින භාණ්ඩය හෝ සේවාවේ ගුණත්වය වර්ධනය කරා. ඒ වගේම තමයි නව නිෂ්පාදන කියන්නේ අලුත් භාණ්ඩයක් වගේ දේවල් හොයාගත්තා. ඔන්න ඕවා තමයි මොනවාද? පර්යේෂණ හා සංවර්ධන කටයුතු වලදී සිදු වෙනවා කිව්වේ. එතකොට මේක ඇගලුම් කම්හලක් ආශ්‍රයෙන් කොහොම වෙයිද හර්ෂ? කියන්න බලන්න. අය වැඩි හිතන්න දෙයක් නෑ බං. දැන් මේ ව්‍යාපාර වලටමනේ කිව්වේ. අපිට කියන්න පුළුවන් නව නිෂ්පාදන ක්‍රමයක් සොයාගත්තා. නව ඇගලුම් නිෂ්පාදන ක්‍රමයක් සොයාගත්තා. නිෂ්පාදන ක්‍රමයක් සොයා ගැනීම. ඊට පස්සේ අඩු පිරිවැය නිෂ්පාදන ක්‍රමයක් සොයා ගැනීම. ඔන්න ඊට පස්සේ තව අන්තිමටම එකක් මම කියා දුන්නා මතකද? තොරතුරු කළමනාකරන කටයුතු කියලා. තොරතුරු කළමනාකරන කටයුතු. මතකද? එහෙම දෙයක් මතකද? තොරතුරු කළමනාකරන කටයුතු කියලා එකක් කියලා දුන්නා මතකද? හැබැයි ඒකේ විස්තරයක් මම එහෙම ලොකුවට දුන්නේ නැහැ. මතකද?
ඔව් සිතුවනි මතක කරගන්න. හ්ම් ඒ ඇහෙන්නේ නැද්ද? හර්ෂ ඇහෙනවද? ඇයි අනේ කියන්නේ නැත්තේ උත්තරයක්වත් කම්මැලි එතකොට. කිව්වා. මට ඇහුන්නේ මම සවුන්ඩ් අඩු කරගෙන මතකද එහෙම එකක් තිබ්බා. ඔව් සර්. තොරතුරු කළමනාකරන කටයුතු. ඒ තොරතුරු කළමනාකරන කටයුතු වලදී ගොඩක් ඔය IT පැත්ත තමයි තියෙන්නේ. අර ඉන්ෆර්මේෂන් සිස්ටම් තොරතුරු පද්ධතියක් පවත්වාගෙන යන එක. මේකෙදි වෙන්නේ කම්පියුටර් තොරතුරු පද්ධති තියාගෙන යන එක. තොරතුරු පද්ධතිය පවත්වාගෙන යනවා. ඊට පස්සේ නව තොරතුරු හොයාගන්න එක. නව තොරතුරු සම්පාදනය කර ගැනීම. සම්පාදනය කර ගන්නවා කියන්නේ හොයාගන්න. හරි? පේනවද? ඔව්නේ. හරි. ඊළඟ එක මෙතනින් යන්නම්. ඊළඟ එක තමයි මොනවාද? තොරතුරු අප්ඩේට් කරන්න ඕනි. තියෙන පට්ටපරම තොරතුරු තියා අපේ රජයේම වෙබ්සයිට් එකට පට්ටපරම තොරතුරු දෙන්නේ. තොරතුරු දැන් මේ අපේ සිලබස් එකක් පට්ටපරම. යාවත් කාලීන කිරීම. නව තොරතුරු යාවත් කාලීන කිරීම. ඔන්න ඔය වගේ දේවල් තමයි මේ තොරතුරු කළමනාකරන කටයුතු වලට වෙන්නේ. දැන් මේ යෙදවුමුත් හරි ව්‍යාපාර කාර්යයන් ටිකක් වුණා. අන්තිමේදී මොකද්ද වෙන්නේ හර්ෂ? නියෝම් ලෙස මොනවද එන්නේ? නියෝම් ලෙස මොනවද එන්නේ? ඇගලුම් කර්මාන්තයේ නියෝම් ලෙස මොනවද එන්නේ? ඇගලුම් කම්හලේ රෙදි මහන තැනක අන්තිමේට මොකක්ද එන්නේ? ඇඳුම්. නිමි ඇඳුම්. මොනවද? අවසානයේ එනවා නිමි ඇඳුම්. පැහැදිලිද ඒ ව්‍යාපාර ක්‍රියාවලිය කියන දේ ප්‍රායෝගික ව්‍යාපාරයක වෙන විදිහ තේරුණාද ඔයාලට? සිතුවනි තේරුණාද හර්ෂ? ඔව් සර්. සිතුවනි තේරුණාද? ඔව් සර්. එහෙනම් හරි. එහෙනම් දැන් මගේ කාර්ය අවසානයි. දැන් මොනවද කරන්න තියෙන්නේ? ඔයාලට ලියා ගන්න තමයි තියෙන්නේ. මහා වෙලාවක් දෙන්නේ නැහැ. මේක නෙමෙයි මම දාන ස්ක්‍රීන් එක ෂෙයා කරනවා. ඒක ලියා ගන්න. මේක දලව අදහස. ඒ කියන්නේ මම දැන් අතේ ලිව්වට ඔක පේන්නේ නැහැ කියලා මම දන්නවා. මගේ අකුරු පොඩ්ඩක් ඇතයි. මම දාන්නම් ලියා ගන්න ඕනේ ඒක. මම ස්ක්‍රීන් එක ෂෙයා කරනවා හරිද? මේක මාතෘකාවක් ලියා ගන්න. කල මාතෘකාවක් ලියා ගන්න. ඔව් උඩ තියෙන්නේ ව්‍යාපාර ක්‍රියාවලිය ඇගලුම් නිෂ්පාදන ව්‍යාපාරයක් ආශ්‍රයෙන් කියලා මාතෘකාව ලියා ගන්න. ව්‍යාපාර ක්‍රියාවලිය ඇගලුම් නිෂ්පාදන ක්‍රියාවලිය ආශ්‍රයෙන් කියලා ලියාගෙන මම මේ බෝඩ් එකේ ලිව්ව විදිහට මෙන්න මේ ටික ලියා ගන්න ඕනේ. හරි? යෙදුම් විදිහට ඔන්න ඔය ටික දාලා මේ තියෙන විදිහට නෙමෙයි. මේ වල ගුරුවත් පොතේ තියෙන විදිහට. එහෙම නෙමෙයි. මම දැන් ඔය ලිව්ව විදිහට බෝඩ් එකේ ලිව්ව විදිහට හදාගන්න.
ලියන්න. ලියලා මට කියන්න.
හර්ෂ සම්පත් ටික ලියාගෙන ඉවරද? අන්තිම එකද? අන්තිම එකද? ආ. ඉතින් අනිත් එක මාරු කරන්නම් කටේ. මේ මම බෝඩ් එකේ ලියලා තියෙන දේ ලියාගන්න. දැනුම නේද ලියලා කිව්වේ? ඔව් සර්. ඊට පස්සේ ඔය කටයුතු ටිකක් ලියාගන්න.
ඉවරද හර්ෂ? නෑ සර් තාම. මොකද්ද මේ නැත්තක් පටන් ගත්ත ඇහෙන්නේ නෑ සර් තාම. නැහැ. මනක තව එක මාතෘකාවක් තියෙනවා. අර ඇහෙනවා දාන්න බැස්සය සත්‍ය ඔබට ඇහෙනවද? ටිකක් එහෙම. ලොකුවට ඇහෙන්නේ නැහනේ. ටිකක් එහෙම. ලොකුවට ඇහෙන්නේ නැහනේ. මං කියන ඒවා හොඳට ඇහෙනව නේද? ඔව්. එහෙනම් එච්චරයි. පටන් ගත්තනේ. ඔය ඉලෙවලද? ඔව් සර්. සිතුනේ ඉවරයිනේ. සිතුනේ ඉවරයි සර්. එතකොට දැන් ව්‍යාපාර ක්‍රියාවලියේ කියන මාතෘකාව අපි අවසන් කරනවා. හරි ගෙදර වැඩක් කියාගන්න. ගෙදර වැඩක් කියාගන්න උතන බේකරි නිෂ්පාදන ව්‍යාපාරයක් උදාහරණයක් ලෙසගෙන එහි ව්‍යාපාර ක්‍රියාවලිය දක්වන්න. බේකරි නිෂ්පාදන ව්‍යාපාරයක් උදාහරණයක් ලෙසගෙන එහි ව්‍යාපාර ක්‍රියාවලිය දක්වන්න.
ගෙදර වැඩ පිටුවක් කියන්න පිටුවක් කියලා ඊළඟ මාතෘකාව ලියා ගන්න ව්‍යාපාරයේ කෙරෙහි ඇල්මක් දක්වන පාර්ශව අරගෙන පිටුවක් කියලා මාතෘකාවක් ලියා ගන්න ව්‍යාපාරයේ කෙරෙහි ඇල්මක් දක්වන පාර්ශව ලියාගත්තද මාතෘකාව ලියාගත්තද ඔව් සර්. හරි එතකොට දැන් ඊට කලින් අපි කතා කරනවා දැන් මේ ඉන්නේ කවුද හර්ෂ මේ ඉන්නේ හර්ෂ ඉතින් හර්ෂ ඔයාගෙන උනන්දු වෙන කට්ටිය ඉන්නව නේද හර්ෂ ඔයා හිතන්නකෝ අපි දැන් ඔයා ඉන්නවා හර්ෂ ගැන උනන්දු වෙන වෙනම සෙට් එකක් ඉන්නවා කවුද හර්ෂ පළවෙනියා කවුද ඔයාගේ අම්මයි තාත්තයි නැත්නම් දෙමව්පියන් දෙමාපියන් හරි ඊළඟට ඔයාගෙන උනන්දු වෙනවා කවුද ඔයාගේ නෑන්දා පුංචි මාමා බාප්පා ලොකු තාත්තා ලොකු අම්මා අර නෑදෑයෝ කියලා කියන්නේ ඔන්න ඔය නෑදෑයෝ සෙට් එක හරි නෑදෑයෝ නෑයෝ නෙමෙයි හරි ඔන්න ඔය නෑදෑයෝ තව කවුද හර්ෂ ඔයාගෙන උනන්දු වෙන්නේ කවුද මම ගුරුවරු ඔයාගෙන උනන්දු වෙනවා ගුරුවරු හරි ගුරුවරු තව එහා පැත්තේ ගෙදර ඇන්ටි ඔයාලා අන්නරෙහි හිටියා මේ ළමයාත් එක්ක හිටියා ඔයාලා එහෙම කියන්නේ කවුද අපේ අසල්වාසීන්ට ප්‍රේම කරන්න නේද හර්ෂ අසල්වාසීන් ප්‍රේම කරනවාද අසල්වාසීන් තව කවුද හර්ෂ අපි ඔයාගෙන උනන්දුවක් දක්වන්න කවුද හිතන විදිහට කවුද ඔයාගෙන උනන්දුවක් දක්වන්න කියන්නේ මම නැහැ මම ඔයාගෙන උනන්දුවක් දක්වන්න කට්ටිය යාළුවෝ එයාලා අමතක වෙන්නේ නැහැ නේ යාළුවෝ තව මාළුවෝ නැද්ද යාළුවෝ ඉන්නවා මාළුවෝ නැද්ද නෑ. තව කවුද තව කියන්නකෝ නේ ආයෙ කවුරුත් නෑ. මොනවාද ආයෙ කවුරුත් නෑ. ආය කවුරුත් නැද්ද ඒ රහයි ඉතරයි ඔයා තමයි දන්නේ ආය කවුරුත් නැහැ එහෙනම් ඔච්චරයි ඔයාගෙන උනන්දුවක් දක්වන්න ඔන්න ඔය වගේ හරිද ව්‍යාපාරවලට හරි මේ ව්‍යාපාරවලට උනන්දුවක් දක්වන කට්ටිය ඉන්නවා දැන් අපිට උනන්දුවක් දක්වන කට්ටිය ඉන්නවනේ ඒ වගේ තමයි ව්‍යාපාරවලට උනන්දුවක් දක්වන සෙට් එකක් ඉන්නවා ඔන්න ඔය ව්‍යාපාරවලට උනන්දුවක් දක්වන කට්ටියට ඇල්මක් දක්වනවා කියලා කියනවා ඇල්මක් දක්වනවා ව්‍යාපාරයට ඇල්මක් දක්වනවා අන්න ඒ හින්දා අපි එයාලට කියනවා ව්‍යාපාරයට උනන්දුවක් දක්වනවා නැත්නම් ඇල්මක් දක්වනවා ඒ හින්දා අපි එයාලට කියනවා මොකක්ද දන්නවද
ඇල්මැටි පාර්ශව කියලා. ඇල්මැටි පාර්ශව. ඇල්මක් කියන පාර්ශව. මෙයාට ඉංග්‍රීසි කියන්නේ ස්ටේක් හෝල්ඩර්. ස්ටේක් හෝල්ඩර්. ස්පෙලිං හරියට දන්නේ නැහැ. ස්ටේක් හෝල්ඩර් තමයි කියන්නේ. ඇල්මැටි පාර්ශව. ඉතින් දැන් අපි හර්ෂව නොකලා ව්‍යාපාරයේ ගමු මෙතනට. හර්ෂව මගවලා හර්ෂව වැඩ නැහැ නේ. අපි ඉගෙන ගන්න මොනවාද? ව්‍යාපාරාධ්‍යයනය කියන්නේ. බිස්නස් ස්ටඩි. ඒක හර්ෂව විතරක් අදාළක් නැහැ. හරි. ඒවින්දා හරිද? ඇල්මැටි පාර්ශව උතම් ස්ටේක් හෝල්ඩර්ස් දා. එතකොට දැන් අපි කතා කරන්නේ කවුරු වෙනද? දැන් අපි කතා කරන්න යන්නේ ව්‍යාපාරයේ කිරීමේ ඇල්මක් දක්වන කට්ටිය. ව්‍යාපාරයක ඇල්මැටි පාර්ශව. ඉතින් අපි ගමු ව්‍යාපාරය කියන එක මැද. ව්‍යාපාරය. මේ ව්‍යාපාරය ගත්තම ව්‍යාපාරයට උනන්දුවක් දක්වන කට්ටිය කවුරු කියලා හිතන්නේ? පළවෙනිය තමයි ඔයත් ව්‍යාපාරයක් පටන් ගත්තොත් මාත් ව්‍යාපාරයක් පටන් ගත්තොත් පළවෙනියා කවුද? ව්‍යාපාරේ පටන් ගන්නේ අයිතිකරු. එයා තමයි පළවෙනියට උනන්දුවක් දක්වන්නේ. අයිතිකරු. අයිතිකරු. දෙවෙනියා කවුද කියලා හිතන්නේ? අයිතිකරුට පස්සේ ඉන්නේ කවුද? අයිතිකරුට පස්සේ ඉන්නේ කවුද? මැනේජර්ස්ලා. නැත්නම් එයාලට අපි කියනවා කළමනාකරුවා. කළමනාකරුවා. ඊළඟට කියනවා ව්‍යාපාරයට වැදගත් මේ කෙනෙක්. කවුද හර්ෂ? මෙයා නැත්නම් ව්‍යාපාරයක් නැහැ. කවුද? කවුද? සේවකයෝ නෙමෙයි. සේවකයෝ ගන්න පුළුවන්. තුන්වෙනියකට ඕනිමේ කෙනෙක් ඉන්නවා. කවුද? කොච්චර ව්‍යාපාරයේ බඩු හදලා දැම්මත් බඩු නැති වුණා. කියන්නේ බඩු හදලා දැම්මට ගන්න එකෙක් නැත්නම් මේ ව්‍යාපාරයේ තියනවද? නෑ. නෑ නේද? කවුද ඒකට? ගනුදෙනු කරුවන්. ගනුදෙනු කරුවන්. තව කවුද කිව්වා වගේ ඉන්නවා? කවුද? සේවකයන්. ගනුදෙනු කරුවන්, කළමනාකරුවන්, සේවකයන්. කවුද? ආය ව්‍යාපාරයක ඔය දැන් භාණ්ඩ හා සේවා හදන්න බඩු ගන්න බැරි වුණා හරි අමුද්‍රව්‍ය ගන්න බැරි. ඔය අමුද්‍රව්‍ය ගන්න කට්ටියට අපි අමුද්‍රව්‍ය ගන්න කට්ටියට අපි ලස්සන නමක් කියනවා සප්ලයර්ස්ලා නැත්නම් සැපයුම් කරුවන් කියලා. අන්න එයාලත් ව්‍යාපාරයේ උනන්දුවක් දක්වනවා. සැපයුම් කරුවන්. තවත් එකක් කියනවා කවුද? අනාගතයේදී දැන් නෙමෙයි ඉස්සරහා කාලයකදී අපේ ව්‍යාපාරයේ ආයෝජනය කරන්න බලන් ඉන්න කට්ටිය. මම මේ ව්‍යාපාරේ කොටස් ගන්න ඉන්නේ ඉස්සරහදී. අන්න ඒ වගේ කට්ටියත් අපේ ව්‍යාපාරය ගැන උනන්දු වෙනවා. ඇයි එහෙම උනන්දු වෙන්නේ? එයාලට මේ ව්‍යාපාරය ආයෝජනය කරන එක හොඳයිද? අපේ ව්‍යාපාරයේ ලාභ ලබමින්ද යන්නේ. කරගෙන යනවා ෂේප් එකේ. අපිට ඉස්සරහදී මේකේ ආයෝජනය කරන්න පුළුවන් කියන. ඔන්න ඔය වගේ ගැන ඒවා දැනගන්න මෙයා අපි ගැන උනන්දු වෙනවා. එයාලට කියනවා අනාගතයේ ආයෝජනය කරන්නේ. අනාගතයේ කියන නමක් තමයි විභව. අන්න ඒ හිතාරගෙන විභව ආයෝජකයන් කියනවා. ඇහෙනවද හස්ත මේ මම කියන්නේ හොඳට ඇහෙනව නේද? ඔව් සර් එහෙනම්. ඇහෙනව නම් විතරයි. යා ඉතින් දවස් මේ මගේ කකුල් දෙක ගාව දෙන්නම් ගන්නේ පායි.
අරුණා කියන ඉන්නවනේ පුතේ. මොකක්ද? ඌසෝ ඉන්නා නේද ගෙදර? ඔව්. බෝඩ් එක වැටලා මට බෝඩ් එක ගන්න ඕනේ. ඒ හරි. දැක්කද? අලු එකෙක් දැක්කද? අලු පාට එකෙක්. දැකලා තියෙනවද ඔව් අලු සර්. එකෙක්? අලු නෙමෙයි අලු. දැකලාද? ආ? දැකලාද? ඒක අලු පාටයි දැන්. අලු පාට එකෙන් නෙමෙයි අලු පාට. ඒවා මොනවා වගේ එකක් බං. ඒක දුරක්. හම්බෙන්න තියෙනවා. විභාගයේදී. හරි ඊළඟට කවුද? විභාගයෙන් හරි. අපි මොනා කරන්න කියත් අපිට මොනා කරන්නද? ඒක උත්සාහ කරනවා මේ උදව් වෙන කට්ටිය කවුද? අපේ රජය මොනවාද? අපේ රජය අපි ගැන උනන්දු වෙනවා. රජය. තව එක්කෙනෙක් ඉන්නවා අර්ථ. මොනවාද? මහා ජනයා. තරඟකරු. මහා ජනයා නැත්තම් ප්‍රජාව කියලා අහලා තියෙනවද? ඔන්න ඔය ඔව්. ප්‍රජාව අපේ ව්‍යාපාරයේ කරේ උනන්දු වෙනවා. මෙන්න මේ සෙට් එක තමයි මේ ව්‍යාපාරයේ කරේ උනන්දුවක් දක්වන නැත්තම් ඇල්මක් දක්වන පාර්ශ්ව කියලා කියන්නේ. හරිද? පැහැදිලිද? ඔව් සර්. පැහැදිලි ඇතිනේ? මට ඇහෙන්නේ නැහැ කොල්ලෝ මේ ගත්ත තරයි ඇති. අපුත් ලගාවන්න. ටේප් එකකින්. හරි. එතකොට මේ කට්ටිය තමයි ව්‍යාපාරයේ ඇල්මක් දක්වන පාර්ශ්ව. කේස් එක නෑ කියලා තේරෙන්න හිතනවා. ඊට පස්සේ දැන් අපි කතා කරමු ඇයි මෙයාලා අපි ගැන උනන්දු වෙන්නේ? හරි? ආහංස ඇයි ගමේ අසල්ලාපියවා ගැන උනන්දු වෙන්නේ? පාට කන්න දෙනවද එයාලා? එයාලට හේතුවක් නැහැ. එයා අපි ගැන උනන්දු වෙනවා හේතුවක් නැහැ. අපි දන්නේ නැහැ ඒක කියලා. හැබැයි මෙයාලට ව්‍යාපාරයේ කෙරේ උනන්දුවක් වෙන්න හේතුවක් තියෙනවා. හේතුවක් තියෙනවා. හරි? අපි මේ හේතු ගැන කතා කරමු. එතකොට දැන් අපි පළවෙනි එක්කෙනා කවුද පළවෙනියා අයිති කරු අයිති කරුවා අතනදී මට තව එකෙක් පිටුලා හර්ෂ ණය සැපයුම් කරුවන් ඉන්නවා ණය දෙන කට්ටිය ණය සැපයුම් කරුවෝ මට යාළුව අමතක වුණා අතර කියන්න ණයට දෙන කට්ටියත් ඉන්නවා ණය සැපයුම් කරුවෝ එයාලත් අපි යන උනන්දු වෙනවා හරිද හර්ෂ හරි සර්. ණය සැපයුම් කරු ඔන්න ඔය සෙට් එකක් ඉන්නවා කියලා මතක තියාගන්න. හරි. ඊට පස්සේ දැන් අපි කතා කරමු. ඇයි හරිස අයිතිකරුවා ව්‍යාපාරය ගැන උනන්දුවක් වෙන්නේ? එයාලා ප්‍රධාන උනන්දුවක් දක්වන්න හේතුව තමයි ඌ යට කරලා සල්ලි යට කරලා ව්‍යාපාරය පටන් ගත්තේ. ඒ ව්‍යාපාරයෙන් අයිතිකරුවන්ට ලාභයක් ප්‍රමාණවත් ලාභයක් ලැබෙනවද කියලා දැනගන්න එයා අපි ගැන උනන්දු වෙනවා. ඒක තමයි මොනවාද? ආයෝජනයේට සාධිරණ ලාභයක් ලැබෙන්න යන්න දැනගන්න. තව එකක් තමයි මොනවාද? තව එකක් තමයි අපි අයිතිකරුණි. අපි කැමති අපේ ව්‍යාපාරයේ එන්න වර්ධනය වෙනවා. මාත් කැමති මගේ
සම්පි එන්නේ වර්ධනය වෙනවා. ඔයාලා වර්ධනය කරන්නේ නැහැ නේ. මොකද්ද ආන්නේ? යාළුවෙක් ගෙනෙක්කෝ. හරිද? මොකක්ද? මාත් කැමති මොකක්ද? මගේ ක්ලාස් එක වර්ධනය වෙනවාට. මොනවාද ආන්නේ? යාළුවෙක් ඇත එක්ක කරන්නකෝ. හා වැඩක් නැහැ. විතරයි. හරි. ආයෝජනයේ තරණ ලාභයක් ලබා ගන්න. අනිත් එක තමයි ව්‍යාපාරයේ වර්ධනය පිළිබඳ දැනගැනීම. ඔන්න ඔය වගේ දේවල් වලට කවුද? අයිතිකරු ව්‍යාපාරය කරේ උනන්දු වෙනවා. හරි. ඊළඟට දෙවෙනියා කවුද? කළමනාකරුවන්. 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 ඇයි මෙයාලා ව්‍යාපාරය ගැන අර්ථවත් වෙන්නේ? මේ උනන්දු වෙන්නේ. උන් ගන්න තීරණ සාර්ථක වුණාද අසාර්ථක වුණාද? කළමනාකරුන් ව්‍යාපාරයෙන් සම්බන්ධ තීරණ ගන්නෙ. ඉතින් ඒ ගත්ත තීරණ හරියට වුණාද වැරදියට වුණාද කියලා දැනගන්න යා ව්‍යාපාරය කෙරෙහි උනන්දු වෙනවා. කළමනාකරුන් තීරණවල සාර්ථක අසාර්ථක බව දැනගන්න. ඊළඟ එක මෙයා කැමති මෙයා ගන්න තීරණ මතනේ ව්‍යාපාරයේ වර්ධනය වෙනවද ව්‍යාපාරයට කෙල වෙලා යනවද කියලා තේරෙන ඉතින් මෙයා කැමති ව්‍යාපාරයේ වර්ධනය පිළිබඳ දැනගන්න. එයා කැමති. එයා උනන්දු වෙනවා ව්‍යාපාරයේ වර්ධනය පිළිබඳ දැනගන්න. හරි. ඊට පස්සේ තුන කවුද? අයිතිකරුවන් හරි කළමනාකරුවන් හරි දැන් තුන්වෙනියා සේවකයා. ඇයි හරිද සේවකයෝ ව්‍යාපාරය කරේ උනන්දුවක් දක්වන්නේ? ව්‍යාපාරයේ රැකුණොත් තමයි එයාලගේ ජොබ් ටික රැකෙන්නේ නේද හරිද? ව්‍යාපාරයට කෙලවුණොත් ජොබ් ටිකටත් කෙලවෙනවා. හරි? ව්‍යාපාරයෙන් තමයි එයාලගේ පඩිය නැත්තම් එයාලට ලැබෙන ආදායම තීරණය කරන්නේ. වැටුප් වර්ධනය කරගන්න තව මොනවාද? වැටුප් වර්ධනය කරගන්න, රැකියාවෙන් සුරක්ෂිත බව තහවුරු කරගන්න. ඔන්න ඔය වගේ දේවල් වලට මෙයාලා ව්‍යාපාරය කරේ උනන්දු වෙනවා. රැකියාවෙන් සුරක්ෂිත බව තහවුරු කර ගැනීමට වැටුප් ඉහළ නංවා ගැනීමට ඔන්න ඔය වගේ දේවල් වලට. හරි බැටරි දිනන ලැප් එකේ නැත්තම් මම බැලුවා ඔෆිෂියල් ලැප් එකේ බැටරි නැතුව උනොත් රෙකෝඩ් එක කරනවා. ඊට පස්සේ ආයෙ මට කරන්න දෙනවා රෙකෝඩ් කරන්න. හරි. සේවකයෝ හරි. ඊළඟ පාර්ශ්වයේ කවුද මම කිව්වේ? ගණුකරුවන්. මේ ගණුකරුවන් ඇයි අපේ ව්‍යාපාරයේ කෙරෙහි උනන්දු වෙන්නේ හරිද? සාධාරණ මිලට මොනවාද? වඩු ටික සාධාරණ මිලකට යාළුවෝ දරන්න පුළුවන් මිලකට මිලදී ගන්න. සාධාරණ මිලකට භාණ්ඩ සේවා මිලදී ගන්න අපි ගැන උනන්දු වෙනවා. ප්‍රධානම දේ තමයි ව්‍යාපාරයේ පැවැත්ම තහවුරු කර ගැනීමට. ඇයි ගණතුරුකරුවෝ අපේ ව්‍යාපාරයේ කෙරේ අපේ ව්‍යාපාරයේ පැවැත්ම තහවුරු කර ගන්නවට උනන්දු වෙන්නේ? ඇයි? දෙලි නැත්තම් හෙට කඩේකින් ගන්න තිබ්බනේ. හේතුව තමයි හර්ෂ. ඔයා හිතන්නකෝ ඔයා දිගටම උරු වෙලා තියෙන්නේ සිග්නල්. සිග්නල් වලින් දක්නවද? හරිද? ඔයා සිග්නල් තමයි කාලාන්තරයක් තිස්සේ පාවිච්චි කරන්නේ. එකපාරම සිග්නල් කම්පැනි වහලා දානවා. මොකක්ද වෙන්නේ? අර ඔයාට පුරුදු
ටූත් පේස්ට් එක ඔයාලට භාවිත කරන්න බැරුව වෙනවා. ඔයාලට නිකන් හරි අපහසුතාවයක ලක් වෙනවා. අනේ මේක මට නෑ නේද? උරු නෑනේ අනිත් ඒවා. අන්න ඒ වගේ. තේරුණාද හර්ෂ? අන්න ඒකයි දන්තුකරුවන් ව්‍යාපාරයේ පැවැත්ම කෙරෙහි උනන්දු වෙන්නේ. පැහැදිලිද මම කියන දේ? ඔව් සර්. නෑ ඔයා දැන් ඇට්ලස් පොත්වලම තමයි ලියන්නේ. එක පාරම ඇට්ලස් කම්පැනි බලලා දානවා. මම හිතේ අයියෝ මට මේ අනිත් පොත්වල ලියන්න බෑ. අයියෝ මොකක්ද දැන් කරන්නේ? අන්න ඒ වගේ. හරි? එතකොට අර අපේ අපහසුතාවයක පත්තේ ඉතින් අපි කැමති ඒ ව්‍යාපාරයේ රැකිලා තියෙනවාට ව්‍යාපාරේ පැවැත්ම. අන්න ගණතුරු කරු උනන්දු වෙන ප්‍රධාන හේතුව තමයි ව්‍යාපාරයේ පැවැත්ම තහවුරු කරගන්න. ඊට පස්සේ මොනවාද ව්‍යාපාරයේ තහවුරු කර ගැනීමට ඊළඟ මොනවාද සාධාරණයට මානව සේවා ලබා ගැනීමට. හරි. ඊළඟ ආකාරයක් දක්වන පාර්ශ්වයේ කවුද රාජ්‍ය? අර 20 එක්කෙනා ණය සැපයුම් කරුවා. මේ ණය සැපයුම් කරුවෝ ඇයි අපේ ව්‍යාපාරයට උනන්දු වෙන්නේ? එකක් තමයි එයාලා දුන්න ණය ටික අපෙන් අය කරගන්න. නැත්තම් ණය ආතල් එකට දීලා ඉන්නේ නැහැ නේද? මුට පාඩුවේනේ. අර සපයපු ණය ටික අපසු අය කරගන්න. ඒ වගේම තමයි අලුතෙන් ණය ලබා දෙන්න. එයාලා හරි කැමතියි අපිට ණය ලබා දෙන්න. ඇයි බං? පොලි එකතු කරලා උන් ගොඩ යන්න පුළුවන්. අන්න ඒවා. සපයන ලද ණය එකක් තමයි සපයන ලද ණය අය කර ගැනීමට සපයන ලද ණය අය කර ගැනීමට ඊට පස්සේ මොනවාද? ණය සපයීම. සපයන ලද ණය අය කර ගැනීමටයි අලුතින් ණය සපයන්නයි. හරි. ඊළඟ සෙට් එක ඊළඟ කවුද? ණය සැපයුම් කරුවොත් හරි. නම් මෙතන ලියන්න. ණය සැපයුම් කරුවොත් හරි. ඊළඟ එක තමයි සැපයුම් කරුවන්. හරිද? ඉතල බලන්න. ඇයි සැපයුම් කරුවා අපි ගැන උනන්දු වෙන්නේ? අපිට බඩු සපයන කට්ටිය කියන්නේ අපි ගැන උනන්දු වෙන්නේ. අපෙන් ඕඩර්ස් ලැබුණොත් විතරයි මුකාලා පිළේ ඉන්නේ. ඉතින් කරන්නේ ව්‍යාපාරයන්නේ. අපෙන් ඕඩර් ලැබෙන්න බෑ. එයාගේ බඩු ටික විකිරෙන්න අකණ්ඩ වැනුම් ලබා ගන්න. තව එකක් තමයි ගොඩක් කරාට ඔය ණයට එහෙම බඩු සපෙව්වම ඒ සපයපු බඩු වල ණය මේ මුදල් ආයෙ ලබා ගන්න බෑ. සපෙන්නද භාණ්ඩ වලට මුදල් ලබා ගන්න. ඔන්න ඔය වගේ දේවල් වලට අපේ සපයුම් කරුණාම එයාලා අපි ගැන උනන්දු වෙනවා. සපයන්නද ද්‍රව්‍ය වලට මුදල් ලබා ගැනීම. ඊළඟ එක තමයි අකණ්ඩ වැනුම් ලබා ගැනීම. ඔන්න ඔය වගේ දේවල් කරේ සැපයුම් කරුවන් කරේ මේ කට්ටිය උනන්දු වෙනවා. අපි කියන්නේ අය. ඊට පස්සේ හත කවුද? සැපයුම් කරුවා වලින් ඊළඟ එක රජයේ නිතියාර්ථ. සැපයුම් කරුවන් ඊළඟට රජය. ඇයි ඇත්තටම හංස රජය අපි ගැන උනන්දු වෙන්නේ? ව්‍යාපාර තිබ්බොත් තමයි මොනවාද? රැකියා අවස්ථා ඇති වෙන්නේ. නැද්ද? රැකියා අවස්ථා ඇති වෙන්නේ. අන්න ඒවා මොනවාද? එකක් තමයි රැකියා අවස්ථා ඇති කරගන්න රජය අපි ගැන උනන්දු වෙනවා ව්‍යාපාරවලින්. තව දෙයක් තමයි මොනවාද? රජයට අවශ්‍ය ආදායම් සපයාගන්නේ ওই ව්‍යාපාර වලින් උපයා ගන්න බදු වලින්. අන්න ඒ හින්දා රජය මොනවාද?
අපි ගන්න උනන්දු වෙනවා බදු අය කර ගැනීමට. ඔන්න ඕවා. එයන් තමයි බදු අය කර ගැනීමට. ඊට පස්සේ රැකියා නිරුක්තිය වර්ධනය. ඔන්න ඕවා. අන්තිමේ කවුද? ප්‍රජාව. ඇයි ප්‍රජාව අපි ගැන උනන්දු වෙන්නේ? අපි කරන වැඩෙන් පරිසරයට මොනවාරි හානිදායක දේවල් වෙනවද? පරිසරයට අහිතකර දේවල් වෙනවද කියලා. රයිට් නේද? හෙලෝ හල්ස. ඇහෙනවද? ඊට ඩාටා අපුණක් කියවුවා. ඔව් සර්. එහෙනම් හරි. ප්‍රජාවයි අපි ගැන සැලකිලිමත් වෙන්නේ. ප්‍රජාව අපි ගැන සැලකිලිමත් වෙන්නේ හේතුව තමයි අපි පරිසරයේ ව්‍යාපාරයක් කරගෙන යද්දී සමහර ව්‍යාපාර තියෙනවා පරිසරයට හානිදායක වන අමුතුන් කරගෙන යන්නේ. ඉතින් පරිසරය ගැන පරිසරයේ සුරකින්නේද කියලා සොයා බලන්න මිනිස්සු තමයි වැඩිවත් වෙන්නේ ප්‍රජාව. ඒ වගේම තමයි එයාලට මොනවාද? එයාලට ජොබ් එකක් ලබා ගන්න, රැකියාව අවස්ථා ලබා ගන්න. ඔන්න ඔය වගේ දේවල් වලට අපි ගැන ප්‍රජාව උනන්දු වෙන ව්‍යාපාර ගැන. අපි ගැන වැඩිවත් ව්‍යාපාර ගැන. පරිසරයේ සුරකින්නේද? සොයා ගැනීම. ඊළඟට තමයි රැකියාව අවස්ථා ලබා ගැනීම. ඔන්න ඔය වගේ දේවල් වලට මොනවාද? ව්‍යාපාර අපි ගැන වේගනේ කට්ටිය මොන දැන්මත් දක්වන පාර්ශව ව්‍යාපාරයේ කෙරේ උනන්දු වෙනවා. මම මේ කියා දුන්න ටික පැහැදිලිද? පැහැදිලි නැත්නම් කොහෙන්ද නැත් පැහැදිලි නැත්නම් අහන්න. අර පැහැදිලිද? පැහැදිලි. පැහැදිලි. හරි. එහෙනම් මාතෘකාවක් ලියා ගන්න. අල්මත් අබ්දුල් පාර්ශව කියලා ලියාගත්තා නේද මාතෘකාව? ඔව් සර්. ඒකට අනුමාතෘකාවක් කියන්න. අල්මත් දක්වන පාර්ශව ව්‍යාපාරයේ කෙරෙහි අල්මත් දක්වන පාර්ශව ව්‍යාපාරයේ කෙරෙහි අල්මත් දක්වන පාර්ශව ව්‍යාපාරයේ කෙරෙහි ඇල්මක් දැක්වීමට හේතු. ඇල්මක් දක්වන පාර්ශව ව්‍යාපාරයේ කෙරෙහි ඇල්මක් දැක්වීමට හේතු. අර්ථාර්ථ හරිද? හරි. මම කියන්නේ ගානක් මෙන්න මේක ලියා ගන්න. දැනගමඩ කියනමද පුරා නෙමෙයි. උත්තර පොඩ්ඩක් ලියන්න තියෙන එකක් මේ. හරි ඒක ඕනේ. එන්නත් දක්වන පාස්වර්ඩ් එක මේක ලියගන්න. ඔය මම කිව්ව මාතෘකාව වැඩේ දැන් මම දාන එක ලියගන්න. ලියගෙන කියන්න අවශ්‍ය. විනාඩි 5ක් දෙන්න කඩලා ලියගන්න.
ලියාගත්තද හර්ෂ? ඔව් සර් හරි. හරි. සිතුවිලි ලියාගත්තද? ඔව් සර්. ඊළඟ මාතෘකාව ලියන්න. ව්‍යාපාරය ඇල්මක් දක්වන පාර්ශවය කෙරෙහි උනන්දු වීමට හේතු. ව්‍යාපාරය ඇල්මක් දක්වන පාර්ශවය කෙරෙහි උනන්දු වීමට හේතු. හරිද හරිද? අපි ලියාගත්තා. ව්‍යාපාරයේ උනන්දුවක් දක්වන පාර්ශවය කෙරෙහි මේ ඇල්මක් දක්වන පාර්ශවය කෙරෙහි උනන්දු වීමට හේතු. ලියාගත්තා. හරි සර්. හරි. දැන් අපි මෙච්චර වෙලා කතා කරේ මොනවාද? ඇල්මක් දක්වන පාර්ශව ඇයි ව්‍යාපාරය කෙරේ උනන්දු වෙන්නේ කියලා. හරි. එයාලා ඇයි අපි ගැන උනන්දු වෙන්නේ? දැන් අපි කතා කරන්නේ නැහැ. අපි ඇයි එයාලා ගැන? මං ව්‍යාපාරය නම් මං ඇයි එයාලා ගැන උනන්දු වෙන්නේ? තේරුණාද? හරිස දැන් ව්‍යාපාරය කියන එක මොකද? ඇයි වා එයාලා ගැන උනන්දු වෙන්නේ? දැන් ව්‍යාපාරය ඇයි එයාලා ගැන උනන්දු වෙන්නේ? හරි. දැන් පළවෙනියට ගමුකෝ. අයිති කරුවන්. අයිති කරුවන්. ඇයි හර්ෂ ව්‍යාපාරයේ අයිතිකරුවන් ගැන උනන්දු වෙන්නේ? ඇයි බං? අයිතිකරු නේද ව්‍යාපාරයට ඕනි ආයෝජනයේ සපයන්නේ, ප්‍රාර්ථනයේ සපයන්නේ, සල්ලි සපයා ගන්න. හරි? එතකොට ව්‍යාපාරය කරගෙන යන්න ඔය අයිතිකරුගේ ප්‍රාර්ථනය අවශ්‍යයි නේද? අන්නේ සල්ලි ගන්න, අන්නේ ආයෝජනේ මොනවාද? අරමුදල් සපයා ගන්න, ප්‍රාර්ථනයේ සපයා ගැනීම සම්බන්ධව. හරි? නැත්නම් ආයෝජනය වැඩි කරගන්න, අයිතිකරුගේ ආයෝජනය වැඩි කරගන්න ව්‍යාපාරයේ අයිතිකරුවන් ගැන උනන්දු වෙනවා. එකක් තමයි ආයෝජනය වැඩි කරගැනීම. එක්සෑම් එකේම හරියට බලා ගන්න ව්‍යාපාරයේ අල්මක් දක්වන පාර්ශ්වය කෙරේ උනන්දුවක් දක්වන්න හේතුත් අහනවා. අල්මක් දක්වන පාර්ශ්ව ව්‍යාපාරය කෙරේ උනන්දුවක් දක්වන්න හේතුත් අහනවා. ළමයි මතනවා ගන්නවා උතන. හරි? ආයෝජනය වැඩි කර ගැනීමට. මං කියන එක තේරුණාද හර්ෂ? ඔව් සර්. කලින් කතා කරේ අපි ව්‍යාපාරයේ ඇල්මක් දක්වන පාර්ශ්ව ව්‍යාපාරය ගැන උනන්දුවක් හේතුව. දැන් අපි කතා කරන්නේ ව්‍යාපාරයේ ඇල්මක් දක්වන පාර්ශ්වය කෙරේ උනන්දු වෙන්න හේතුව. තේරුණානේ? හරි. ආයෝජනය වැඩි කර ගැනීමට. ඒ වගේම තමයි අයිතිකරු නැත්නම් ව්‍යාපාරයේ පවතීද හර්ෂ? අයිතිකරුන්ට හිතුණු ව්‍යාපාරේ වහලා දාන්න ඕනි කියලා. ඉවරයි. ව්‍යාපාරය ඉවරයි. ඒ හින්දා ව්‍යාපාරයේ අයිතිකරුවන් ගැන උනන්දු වෙනවා. ව්‍යාපාරයේ පැවැත්ම තහවුරු කර ගැනීමට. ව්‍යාපාරයේ පැවැත්ම තහවුරු කර ගැනීමට. තේරුණාද හර්ෂ? ඔව් සර්. ඒ කරුණ පැහැදිලි නේ හොඳට? ඇයි ව්‍යාපාරයේ අයිතිකරු කෙරෙහි උනන්දු වෙන්නේ? අයිතිකරු ව්‍යාපාරය වහනවා කියලා තියෙන එක ව්‍යාපාරයේ දිගට තියනවද? නැහැ. ඒ හින්දා ව්‍යාපාරයේ අයිතිකරුවන් ගැන උනන්දු වෙනවා. ව්‍යාපාරයේ පැවැත්ම තහවුරු කර ගන්න වගේ දේවල් වලට. අන්න ඒකයි. අයිතිකරුවන්. ඊළඟ එක්කෙනා තමයි කවුද? දෙක. සේවකයා. මේක යන කලින් කීඩුව ඔක්කොම නැහැ. හරි? සේවකයා. ව්‍යාපාරයේ සේවකයන් කෙරෙහි උනන්දුවක් දක්වනවා. ඇයි ව්‍යාපාරයේ සේවකයෝ කෙරෙහි උනන්දු වෙන්නේ? එකක් තමයි මොනවාද?
සේවකයෝ හරහා තමයි ව්‍යාපාරයේ සමස්ත වැඩ කටයුතු සිද්ධ වෙන්නේ. සේවකයෝ හරියට ව්‍යාපාරය කරේ එයාගේ කටයුතු කරේ නැත්තොත් තමන් සේවකයෝ පක්ෂපාතී වෙලා ව්‍යාපාරයට ආදරයෙන් වැඩ ටික කරේ නැත්නම් ව්‍යාපාරය කරගෙන යන්න බැරි වෙනවා. අන්න ඒ හින්දා සේවකයාගේ පක්ෂපාතීත්වය ඇති කරගන්න ඕනේ. සේවක පක්ෂපාතීත්වය ඇති කරගන්න ඕනේ. ඇති කරගන්න ඕනේ. ඒ වගේම තමයි මොනවාද? සේවකයෝ යන්න නොදී අපි ගාව කියා ගන්න අපි යාළගෙන උනන්දු වෙනවා. සේවකේ මොනවාද? රඳවා ගැනීම. ඔන්නෝ. තව එකක් තමයි මොනවාද? හරි. තව එකක් ඕනේ. එකක් නෙමෙයි. තුන. තව එකක් ගන්න පුළුවන්. මොනවාද? සේවක ආකර්ෂණය වැඩි කර ගැනීමට. ඇයි අපේ ව්‍යාපාරයේ සේවකයෝ හොඳට අපි යාලට සලකනවා නම් අපි යාලා ගැන හොයලා බලනවා නම් මොනවද වෙන්නේ? අපේ ව්‍යාපාරයේ ජොබ් එකක් ගන්න ගොඩක් කට්ටිය කැමති වෙනවා. අන්න ඒ හින්දා මොනවද වෙන්නේ? ඒකේ සේවකේ ආකර්ෂණය කරගන්න පුළුවන් වෙනවා. ආකර්ෂණය කරගෙන ඉන්නවා. මොනවා? ඊළඟ කට්ටිය තමයි කවුද? අයිතිකරුවෝ හරි සේවකයෝ හරි තව හිටියා කවුද? ණය හිමියන්. ණය හිමියෝ. නැත්නම් ණය සැපයුම් කරුවෝ කියලා කියනවා. ඇයි අපි ණය හිමියෝ කෙරේ උනන්දු වෙන්නේ? ණය හිමියෝ කෙරේ උනන්දු වෙන්නේ? අපිට සල්ලි නැති වෙලාවට සල්ලි ටික ගන්න ඉන්නේ කවුද? මේ ණයට දෙන කට්ටිය ණය හිමියෝ. අන්න අවශ්‍ය අනුමුදල් සම්පාදනය කරගන්න. සම්පාදනය කරගන්නවා කියන්නේ සපයා ගන්න. හරි? සම්පාදනය කරගෙන ඉන්න. ඒ වගේම තමයි මොනවාද? අඩුවට අඩු පිරිවැයකින් යුතුව අරමුදල් සපයා ගන්නත් අපි යාර ගැන උනන්දු වෙනවා. අයි බා. දඩ පොඩි යටතේ ගත්තම අපිට ගෙවන් දරන්න ඕනේ නේද වැඩි. ඒ හින්දා අඩු පිරිවැයකින් අරමුදල් සපයා ගන්න අපි යාර ගැන උනන්දු වෙනවා. අඩු පිරිවැයකින් අරමුදල් සපයා ගන්න ඕනවා. ඊට පස්සේ හතර ණය හිමියෝ හරි. ඊළඟ අයිතිකරුවෝ හරි සේවකයෝ හරි ණය හිමියෝ හරි. තව කවුද ඉන්නේ? තව කවුද ඉන්නේ? සැපයුම් කරුවෝ. අපි එයාලා ගැනත් උනන්දු වෙනවා. ඇයි හරිද මට කියන්නේ? ඇයි අපි සැපයුම් කරුවෝ ගැන උනන්දු වෙන්නේ? මෙයාලා ගැන උනන්දු වෙන්න ඕනේ. ඇයි? එයාලගෙන් බඩු ටික ආවොත් විතරයි අපිට හදන්න පුළුවන්. ඒ හින්දා අපි දැනගෙන ඉන්න ඕනේ මෙයාගේ අකණ්ඩව අපිට දිගටම ඇණුම් සපයා ගන්න පුළුවන්ද? ප්‍රමාදයකින් තොරව අපිට ඇණුම් ටික සපයා ගන්න පුළුවන්ද? ඒ වගේම තමයි ගුණාත්මක දේවල් අපිට ලබා ගන්න පුළුවන්ද? අමුද්‍රව්‍ය සපයා ගන්න පුළුවන්ද කියලා අපි මොනවාද? උනන්දු වෙනවා එයාලා ගැන. ගුණාත්මක අමුද්‍රව්‍ය සපයා ගැනීම. අඩු පිරිවෙන් මේ අකණ්ඩ අරමුදල් සපයා ගැනීම. ඔන්නෝව. හරි. ඔන්නෝව. ඊට පස්සේ අන්තිම එක්කෙනා තමයි කවුද? රජේ. අපි රජය ගැන උනන්දු වෙනවා. මොකද රජයේ කියන දේ ව්‍යාපාරයක් කරගෙන යද්දී ඕනිමයි. හේතුව රජය හරහා තමයි අපිට මොනවාද? එක එක යටිතල පහසුකම් ලැබෙන්නේ. එක එක පහසුකම් මොනවාද? මහා මාර්ග, විදුලි බලය, ඔය වගේ දේවල් හම්බෙන්නේ මොනවා හරහාද? රජය හරහා. ඉතින් රජයේ තියෙන්න ඕනි ව්‍යාපාරය. මොකද හරියට ප්‍රවාහන පද්ධතියක් නැත්තම් අපිට බඩු ටික අපේ මොනවාද? ලෝකේ පුරා රට පුරා බෙදා දාන්න පුළුවන්ද? බෑ. අපි ඒ හින්දා මොනවාද? රජයේ කෙරේ උනන්දු වෙනවා. යටිතල පහසුකම් වර්ධනය කර ගැනීමට. තව මොනවාද?
පොඩි ව්‍යාපාරයක් වගේ නම් අපිට බදු සහන වගේ දේවල් ගොඩක් වෙලාවට ලබා ගන්න පුළුවන්. ඉතින් අපි ওই බදු සහන ලබා ගන්නත් අපි රජයේ කෙරේ උනන්දු වෙනවා. ඔන්නවා. මොකද්ද? නැගේ බදු සහන ලබා ගැනීමට. එතකොට ඔන්න ඔය වගේ අර ඇල්මක් දත්තර පාර්ශව කෙරෙහිද ව්‍යාපාරද ඔය අපි ගැන උනන්දු වෙන කට්ටිය ව්‍යාපාරය ගැන උනන්දු වෙන කට්ටිය ගැන ව්‍යාපාරද උනන්දු වෙන අවස්ථාවන් තියෙනවා. එන්නේ ඒ වගේ අවස්ථා තමයි මේ මම පෙන්නලා දුන්නේ. පැහැදිලිද මම මේ කියපු දේ? හරි සර්. ඔව් සර්. හරි. එතකොට සිත්සුවනි නෑ නේද? සිග්නල් ගියේද? වෙන්නේ නැතිද? හරි. එහෙනම් මෙන්න මේක ලියා ගන්න මාතෘකාව ලියා ගන්න නේද? ඇල්මක් දක්වන පාඨ කෙරෙහි ව්‍යාපාර උනන්දු වීමට හේතු කියන්නේ. ලියුවා නේද? ඔව් සර්. මෙන්න මේක ලියා ගන්න. ස්ක්‍රීන් ෂෙයාර් කරන්න. හරිද හර්ෂ? නෑ සර්. ඉවරයි සර්. හරි හර්ෂ. එතකොට අද කියා දුන්න ටික ඔයාලට ක්ලියර් වුණාද? සම්පූර්ණයෙන් අද කියා දුන්න ටික. අද ටිකක් වැඩිපුර කතා කරා. පැහැදිලිද? අද කියා දුන්න ටික හොඳට. ඔව් සර්. හරි. එහෙනම් හර්ෂ ඊළඟ සතියේ අපි ව්‍යාපාර පරිසරයේ පටන් ගන්නවා. ව්‍යාපාර පරිසරයේ මාතෘකාව කතා කරාම මේ පාඩම ඉවරයි. හරිද? එහෙනම් අදට ක්ලාස් එක ඉවරයි. ආයෙ ලබන සතියේ හම්බෙමු. හරි හර්ෂ එහෙනම්. good night. සර් බයි ගුඩ් නයිට්. Good night.